පිහිටක් නැති සරණක් නැති බොහොම අපූර්ව ගීතයක්. සැබවින්ම අපි ජීවත් වෙන සමාජයේ අපිට බොහෝ තැන් වැරදුනා. වැරදිලා. කොතනද වැරදුනේ කියලාවත් අපිට හොයාගන්න බෑ. අපි අතර තිබෙන බැඳීම් අපෙන් ඈත් වෙලා, අන්තර් සබඳතා බිඳිලා ගිහිලා, මිනිස්සු මිනිස්සු අතර කිසිදු සබඳතාවයක් නෑ. බිරිඳ සැමියා අතරත් නෑ. ඒ වගේම දෙමව්පියන් දරුවන් අතරත් නෑ. අපේ ක්ෂේත්‍රයේ බොහෝ දෙනා අතරත් නෑ. අපි හැමෝම හුදෙකලා වෙලා මොනතරම් දේවල් ජීවිතේට එකතු වුණත් කවදාවත් නොලැබෙන සතුටක් පස්සේ අපි යනවා. මොනතරම් බණ ඇහුවත් මොනතරම් බණ කිව්වත් අපි හැමෝම මොනවදෝ දෙයක් හොයාගෙන යනවා. හැබැයි කිසිම සතුටක් නෑ. ජීවිතේ සංවේදී වෙන්න ඕන තැන්වලදී සංවේදී වෙන්න බැරි හදවත්, සතුටෙදි අවංකවම සතුටු වෙන්න බැරි හදවත් අපේ ජීවිතේදී මුණ ගැහෙනවා. අපි බොහෝ දෙනාටම හැම කෙනෙකුගේම හදවතේ, අපි හැම කෙනෙකුගේම හදවතේ මොකද්දෝ දුකක් තිබෙනවා. අපි හරියට සමහර වෙලාවට හිතනවා නේද ඔබට අපි අසරණ වෙලා වගේ කියලා. ඒ වෙලාවට මට හිතෙනවා මේ ගීතය අපේ ජීවිතේට බොහොම සමීපයි. අපි කඳුළු වගුරමින් හදවතින් හඬන මිනිස්සු නිසා. නැති සරණක් නැති සතුටක් ඇති මුහුණක් නැති මේ සසර දනව්වේ අපි අසරණ වෙලා වගේ හිතට දැනෙනවා. බුදුහාමුදුරුවනේ අපි අසරණ වෙලා වගේ හිතට දැනෙනවා. බුදුහාමුදුරුවනේ. අබලක් නැති ඔරුවක් ඇති මිනිසුන් වෙති වෙරළක් නැති මේ සසර දනව්වේ අපි අසරණ වෙලා වගේ හිතට දැනෙනවා. බුදුහාමුදුරුවනේ අපි අසරණ වෙලා වගේ හිතට දැනෙනවා. බුදුහාමුදුරුවනේ. නිවනක් ඇති ගෙදරක් නැති ගමනක් වෙති බෙරසක් නැති මේ සසර දනව්වේ අපි අසරණ වෙලා වගේ හිතට දැනෙනවා. බුදුහාමුදුරුවනේ.